වෙබ් මනි වොලට් එක නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා මම මීට කලින් ගෙනාවු වීඩියෝවේ අතපසු වුණු කරුණු කිහිපයක් මතක් කරන්න වගේම එහි අත්‍යවශ්‍ය සෙටින් වගේ සකස් කරගන්නේ කොහොමද කියන එක ඔයාලට කියලා දෙන්න තමයි මම අද වීඩියෝ එක අරගෙන එන්නේ. මේ පිළිබඳව ලොකු හැඳින්වීමක් කරන්න මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මීට කලින් වීඩියෝ එකෙත් යම් කිසි දේවල් මම ඔයාලත් එක්ක කතා කරපු නිසා. එහෙනම් යාළුවනේ වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට යමු. තව දෙයක් මතක් කරනවා යාළුවනේ, මේ වීඩියෝ එක බලන්න කලින් මීට කලින් ගෙනාව වීඩියෝ එක බලලා එන්න මෙතෙන්ට. එතකොට ඔයාලට නිවැරදිව සකස් කරගන්නවා වගේම ඒ වගේ තියෙන සෙටින් ටිකක් නිවැරදිව සකස් කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම යාළුවනේ තව දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ වෙනදා වගේම මගේ YouTube channel එකට ඔයාලා අලුත් කෙනෙක් නම් මගේ YouTube channel එක subscribe කරලා ඒ සමග එකතු වෙන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. එහෙනම් යාළුවනේ අපි දැන් යමු අපේ වීඩියෝ එකට. ඔයාලට දැන් මතක් වෙන්න ඕනේ මේ ටික දකින්නකොට මේ මොකක්ද කියලා. අපි ඊට කලින් ගෙනාවු වීඩියෝවේ වෙබ් මනි වොලට් එක හදලා ඉවරලා අපි මෙතනින් තමයි නතර වුණේ. මෙතන ඉඳලා අපි දැන් බලාපොරොත්තු වෙන්නේ මේ වෙබ් මනි වොලට් එකට අත්‍යවශ්‍යම සෙටින් ටික. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මෙතෙන්ට බැංක් කාඩ් එකක් ඇඩ් කරගන්නේ කොහොමද? මේ වෙබ් මනි වොලට් එක හරහා පේමන්ට් කරන්න පුළුවන් මොනවටද? ඊමේල් ඇඩ්‍රස් එකක් ඇතුළත් කරගන්නේ කොහොමද කියන දේවල් තමයි අපි මෙතන ඉඳලා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් යාළුවනේ මෙතන පහලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා හෝම් කියලා තැනක්. ඊට දකුණු පසින් තියෙනවා පේමන්ට් කියලා. එතන පේමන්ට් කියන තැන ක්ලික් කරගන්න. ඒ පේමන්ට් කියන තැන ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ වෙබ් මනි වොලට් එක හරහා පේමන්ට් කරන්න පුළුවන්. ගෙවීම් කරන්න පුළුවන්, අංශ බලා ගන්න පුළුවන්. මේ හැම එකක්ම මම ක්ලික් කරලා කොහොමද කරන්න කියලා කියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද ලොකු වෙලාවක් යනවා මේකට. මෙතන යුටිලිටි බිල්, ඉන්ටර්නෙට් ඕනම දෙයකට මේක යූස් කරන්න පුළුවන්. ඊට අමතරව දැන් ඔයාලට දැන් කියලා දෙන්න යන්නේ ෆෝන් එකට. ඒ කියන්නේ රීලෝඩ් එකක් දාගන්න වගේ දෙයක් කරගන්නේ කොහොමද කියලා. යාළුවනේ ඔයාලට මුලදීම බලා ගන්න පුළුවන් මොබයිල් කමියුනිකේෂන් කියලා තියෙන රතු පාටින් එතන ක්ලික් කරගන්න. එතන ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දුරකථන sannivedana පහසුකම් ලබා දෙන ඒ සන්නාම, ඒ සමාගම් වල නම්. එතකොට මෙතන Airtel dialog hutch වගේ දේවල් තියෙනවා. ඒ හරහා ඔයාලට මේ කියන SIM card පත් වලට reload bill පත් ගෙවීම හැකියාවක් තියෙනවා. එතනත් ලොකු වාසියක් තියෙනවා මේ web money wallet එක හරහා. හරි යාළුවනේ, දැන් අපි බලමු කොහොමද මේ web money wallet එකට email address එකක් ඇතුළත් කරගන්නේ කියලා. මෙතන දකුණු පස කෙරවලේ තියෙනවා more කියලා ඔප්ෂන් එකක්. ඒ more කියන ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා පළවෙනි අයිකන් එක විදිහට setting කියලා තියෙනවා. ඒ setting කියන තැන ක්ලික් කරාට පස්සේ ඔයාලට account කියලා මුලින්ම බලා ගන්න පුළුවන්. එතන ක්ලික් කරගන්න. එතන ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන්. මේ ප්‍රොෆයිල් එක හරහා අපි මුලින් දුන්නු දුරකථන අංක ඒ වගේ දේවල් සඳහන් වෙලා තියෙනවා. මෙතන ඔයාලට පහළින්ම බලා ගන්න පුළුවන් ඊමේල් කියලා තැනක් තියෙනවා. එතන ඉදිරියෙන් තියෙනවා පැන්සල් සලකුණක්. ඒ පැන්සල් සලකුණ ක්ලික් කරගන්න. ඒ පැන්සල් සලකුණ ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක මෙතනට ඇතුළත් කරගන්න. ඒ විදිහට ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළත් කරගත්තට පස්සේ පහළින්ම තියෙනවා නිල් පාටින් next කියලා. එතන ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලා දැන් ඇතුළත් කරපු ඊමේල් ඇඩ්‍රස් එකට confirmation code එක. ඒ කියන්නේ ඊමේල් පණිවිඩයක් යනවා. ඒ ඊමේල් පණිවිඩයේ තියෙන අංකයක්. ඒ අංකය කොපි කරගෙන ඇවිල්ලා මෙතෙන්ට confirmation code එකක් විදිහට දෙන්න ඕනේ. ඒ දුන්නට පස්සේ මෙතෙන්ට සාර්ථකව ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළත් කරගැනීමේ හැකියාව ලැබෙනවා අපිට. අපි බලමු දැන් මට කෝඩ් එක ආවා. මෙන්න මේ විදිහට ආපු ඒ ඊමේල් ඇඩ්‍රස් එකේ තියෙන confirmation code එක කොපි කරගෙන ගිහිල්ලා මම අර අවශ්‍ය තැනට දෙනවා. මෙන්න මේ විදිහට දීලා ඉල ඔකේ දුන්නාට පස්සේ ඒ ඊමේල් ඇඩ්‍රස් එක සාර්ථකව මෙතෙන්ට ඇතුළත් වෙනවා. යාළුවනේ ඊළඟට මම අත්‍යවශ්‍යම කරුණක් විදිහට දකින්නේ මේ web money wallet එකට bank card එකක් add කරගන්නේ කොහොමද කියන එක. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ATM card එකක් වගේ එකක්. ඒකේ තියෙනවා top up push කියලා එකක්. එතන ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා පහළට වෙනකොට from a bank account කියලා. එතන ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පහසුවෙන් ඔයාලගේ bank card එකේ තියෙන විස්තර, ඒ කියන්නේ ATM card එකේ තියෙන විස්තර ඇතුළත් කරලා මෙතෙන්ට ඒ card එක add කරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට තමයි විස්තර ටික ඉල්ලන්නේ. මේ විස්තර ටික ෆිල් කරාට පස්සේ ඔයාලට ඒ bank card එක
නිවැරදිව ඇතුළත් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ හරහා ඔයාලට වෙබ් මනි වොලට් එක ලැබෙන විත්ඩ්‍රෝවල් මොකක් හරි වෙබ්සයිට් එකක වැඩ කරලා ලබා ගන්න ආදායම බැංක් කාඩ් එකට ට්‍රාන්ස්ෆර් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ විදිහට අත්‍යවශ්‍යම දේවල් ටිකක් තමයි ඔයාලට අද මම වීඩියෝ එකෙන් අරන් ඉන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද කලින් වීඩියෝ එකේදී මේ වගේ දේවල් මගේ අතින් මගහැරුණා. ඒතකොට ඔයාලා අපහසුතාවයට පත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා යාළුවනේ අද මම ඉක්මනට මේ වීඩියෝ එක අරගෙන ආවේ. අද මම අරගෙන ආපු වීඩියෝයෙන් ඔයාලා නොදන්න කරුණු රසක් දැනගන්න ඇති කියලා මම බලාපොරොත්තු වෙනවා, විශ්වාස කරනවා. එහෙනම් යාළුවනේ මේ වගේම නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.